ආදරණීය දරුවනි, දෙමාපියනි, 6 ශ්‍රේණියේ සිට 13 ශ්‍රේණිය දක්වා දරුවන්ට කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් සහ AI තාක්ෂණය උගන්වන ශ්‍රී ලංකාවේ එකම සහ සාර්ථකම පුහුණු පාඨමාලාව තමයි ACPT එකේ CPAI programme එක. ප්‍රෝග්‍රෑම් එකේ පළවෙනි දේශනය හෙට රාත්‍රී 7ට පැවැත්වෙනවා. ඕගොල්ලන්ට Zoom ඔස්සේ හරි අපේ YouTube live එක ඔස්සේ හරි ප්‍රෝග්‍රෑම් එකත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්, දේශනයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. දේශනයට සම්බන්ධ වෙලා ඕගොල්ලන්ට මේ වෙද්දි කම්පියුටර් ප්‍රෝග්‍රෑමින් ඒ වගේම AI ඉගෙන ගන්න එක කොච්චර වටිනවද, මේ ප්‍රෝග්‍රෑම් එක ඕගොල්ලන්ට කන්ටිනියස්ලි කරන්න පුළුවන්ද, ඔයාගේ දරුවට මේ ප්‍රෝග්‍රෑම් එක කරන එක කොච්චර වටිනවද කියන එක දැනගන්න පුළුවන්. ඒ වගේම අපිත් එක්ක කතා කරන්න පුළුවන්. හෙට දවසේම අපි උගන්වන්න පටන් ගන්නවා. ඒක නිසා ඔයාගේ දරුවගේ කම්පියුටර් එක ඒ සඳහා සූදානම් කරලා තියන්න. ඩෙස්ක්ටොප් කම්පියුටර් එකක් හෝ ලැප්ටොප් කම්පියුටර් එකක් තිබීම අත්‍යවශ්‍යයි ප්‍රෝග්‍රෑම් එකට ඔන්ලයින් සම්බන්ධ වෙනවා නම් විශේෂයෙන්. ඉතින් ලංකාවේ සියලුම දෙමාපියන්ට දරුවන්ට අපි ආදරෙන් ආරාධනා කරනවා හෙට රෑ 7ට Zoom ඔස්සේ හරි අපේ YouTube live එක ඔස්සේ හරි සම්බන්ධ වෙලා අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ කොහොමද කියලා දැනගන්න කියලා.